අපි ඇවිල්ලා ඉන්න ඕන ලස්සනම ලස්සන white multi color sari set එකක් අරගෙන. White multi color කියලා කියන්නේ මේ සාරිස් වලට white color එක මේ තියෙන්නේ white color එකෙන් ඩිසයින් කරලා තියෙන නිසා. දැක්කද? දැන් මේ සාරිස් අපි ගොඩ දවසකින් කරේ නැතුව ඉඳලා තමයි දැන් මේ ළඟදි කරන්න පටන් ගත්තට පස්සේ මේ කරන මං හිතන්නේ මේ අවුරුද්දේ පළවෙනි වීඩියෝ එක විදිහට අපි කරේ මේ මල්ටි කලර් සාරිස් white එකෙන්. ඒ වගේම මේ සාරිස් වල ඕගොල්ලන්ට දැන් අපේ සාරි ගන්න අය දැන් වීඩියෝස් ආවම දකිනකොට එක්ක අලුත් අයට දැනගන්න. ඒ කියන්නේ ඉස්සර මේ සාරිස් කරේ මීටර් පහමාරට කරලා මේ සාරිස් වල මේ තියෙන කලර්ස් වලට මැච් කරලා අපි ප්ලේන් කලර් එකෙන් තමයි සාරි ජැකට් පීස් එක දුන්නේ. ඊට පස්සේ අපිත් ඉතින් කල්පනා කරන මොන මොනවා හරි වෙනස් කරලා කරන්න ඕනේ කියලා. අපි මේ සාරිස් වලින් මේ සාරි එකටම මේ විදිහටම මල්ටි කලර් විදිහටම සාරි ජැකට් එක එවන්න අපි තීරණය කරලා දැන් මේ සාරි එකේ මීටර් හයහමාරම තියෙන්නේ කොහොමද? මල්ටි කලර් විදිහට තියෙනවා. හැබැයි ඔයාලට මේ මල්ටි කලර් සාරි එකක් ගත්තාම තියෙනවා පුංචි චාන්ස් එකක්. නෑ මල්ටි කලර් නෙමෙයි හැබැයි. බ්ලැක් සාරිස් ගත්තාම පුළුවන් කළු සාරි ජැකට් එකකට අඳින්න. ඒ වගේ මේ මල්ටි කලර් සාරි ජැකට් එක සෝරි සාරි එකක් ගත්තාම ජැකට් එක මහන්න දුවන්න ඕනේ නෑ. ටක් ගාලා මේ ඕගොල්ලෝ ළඟ දැන් මේ සාරි එක ගන්නකෝ. දැන් ඉස්සෙල්ලා සාරි එක නම් ඕන සාරි ජැකට් එකක් අඳින්න පුළුවන් ප්ලේන් කලර්. මේ සාරි එකටත් ගෝල්ඩන් යලෝ කලර් එකෙන් බ්ලැක් කලර් එකෙන් මැජෙන්ටා කලර් එකෙන් වගේ කැමති සාරි ජැකට් එකක් අඳින්න පුළුවන්. මේ සාරි එකේ මෙන්න මේ වගේ කොටු ඩිසයින් එකක් ගිහිල්ලා තියෙනවා අපේ හෙඩ් පීස් එකටයි මෙහෙම සයිඩ් එකටයි. මේ වගේ මේ සාරිස් වල මේ වගේ ප්ලීට්ස් ටික ආවම ජැකට් පීස් එක එන්න තියෙන්නේ මෙහෙම. හැබැයි ඕගොල්ලන්ට ජැකට් පීස් එක මහන්න නැතුව කරන ක්‍රමේ තමයි මම ඉස්සෙල්ලා කිව්වේ. දැන් ඉස්සෙල්ලා එකේ තිබුණේ මැජෙන්ටා ගෝල්ඩන් යලෝ වගේ කලර් එකක්. ඊට කලින් තිබුණේ ෆුල් මල්ටි කලර් සාරි එකක්. මේ තියෙන්නේත් ඒ වගේම ලස්සනම ලස්සන ෆුල් මල්ටි කලර් සාරි එකක්. මේ සාරි එකේ මෙතනටත් එනවා ඩිසයින් එකක්. කවුරු හරි කෙනෙක් මේක ඔය ඔයාලා දැකලා තියෙනවා අපේ පේජ් එකේ මේ සාරි ඇඳලා වෙඩින්ස් වලට ගියා ඒකේ ෆොටෝස් පවා තියෙනවා. ඉතින් කවුරු හරි කෙනෙක්ට පුළුවන් මේ සාරි එක ඇඳගෙන වෙඩින් එකකට වගේ යනකොට මං නිකන් මේ සාරි එක දැක්කම මට හිතිච්ච දේ කියන්නම්. මේ සාරි එක අපි හිතමුකෝ මේ හරියට දානවා පර්ල් වර්ක් එකක්. දැන් ගෙදර සාරි එක අරගෙන මේ හරියට පර්ල් වර්ක් එකක් දාලා එයාට පුළුවන් ලස්සනට මේ සාරි එක එයාගේ වෙඩින් එක, ඒක ෆන්ක්ෂන් එකට, ඒ වගේ දැන් අපි හිතමුකෝ සාමාන්‍ය සාරි එක අඳින්න නැතුව ඊට වැඩිය ටිකක් වටිනාකමක් දීලා මේ සාරි එක ඇඳගෙන යන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේ ඩිසයින් එකක් තමයි මේ තියෙන්නේ. මේ සාරි එකේ සාරි ජැකට් පීස් එක ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ විදිහට මල්ටි කලර් සාරි වල මේ මටීරියල් එකෙන්මයි. හැබැයි ඕගොල්ලන්ට ප්ලේන් කලර් එකෙන් මේ හැම සාරි එකකටම සාරි ජැකට් එක අඳින්න පුළුවන්. මම මේ දැන් සාරි ගැන කිව්වා විතරයි සාරි ගාන කිව්වේ නෑ. මට මේ දැන් මතක් වුණේ ඒක සාරි ගාන කියාගන්න බැරි වුණා නේද මෙච්චර කියලා. මොකද දැන් අලුතෙන් කවුරු හරි කෙනෙක් මේ වීඩියෝ එක බලන එයා බලන්නේ සාරියම වර්ණනා කරනවා ගාන කිව්වේ නෑ කියලා. ගාන 5950යි. ඉතින් ඒ වගේ අඩු ගානකට තමයි අපි මේ සාරි එක දෙන්නේ. මේ සාරි එකේ අපේ හෙඩ් පීස් එකේ තියෙන මීටර් දෙකටම මේ තියෙන ඒ හරිය මේ මෙහෙම ඇඟ වටේ ඉතිලා එන හරියකට වගේ එන්නේ මෙන්න මේ වගේ මල් ඩිසයින් එක. ඊට පස්සේ අපි ප්ලීට්ස් ටිකට මෙහෙම මල්ටි කලර් කලර් එකෙන් ඇවිල්ලා අපේ ජැකට් පීස් එකේ වගේම ආයේ මෙන්න මේ වගේ මල්ටි කලර් එකෙන්ම තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මට දැන් ඉස්සෙල්ලා ඔයගොල්ලන්ට ගාන කියාගන්න බැරි වුණාට ඔයගොල්ලෝ දන්නවා දැන් මේ සාරි එකේ ගාන 5950යි. ඒ 5950යි කියලා කියන්නේ මේ සාරි එකට අපි දීපු ප්‍රොමෝෂන් ප්‍රයිස් එකක්. මොකද මේ සාරි එක දිගාරිනකොට ඕගොල්ලෝ හැමෝටම තේරෙනවා ඇති මේක මීට වැඩිය වටිනාකමක් තියෙන සාරි එකක්. ඉතින් මේ සාරිස් මීට වැඩිය ලොකු වටිනාකමක් තියෙන ලොකු ගාණක් තියෙන සාරි එකක් මේ මල්ටි කලර් වයිට් සාරි එක. හැබැයි ඕගොල්ලන්ට අපි මේක අපිම දැන් මං අර ඉස්සෙල්ලා ඕගොල්ලන්ට කිව්වනේ මේ සාරි එක මේ විදිහට කරලා තියෙන වයිට් කලර් එකයි මේ අවුරුද්දේ අපි මේ දැන් ඉස්සෙල්ලාම කරපු එක කියලා. ඒ වගේම මේ සාරිස් අපිමනේ කරන්නේ. ඒ කියන්නේ සේසිත බතික් ආයතනය තමයි මේ සාරිස් කරන්නේ. අපිම තමයි ඩිසයින් කරන්නේ, ඩිසයිනර්ලා අපේ. එතකොට වැඩපොළ තියෙනවා අපිට. ඔයගොල්ලෝ මේ හැමදේම දන්නවා. ඉතින් අපිම කරන නිසා තමයි අපිට පුළුවන් වෙලා තියෙන මේ වගේ ප්‍රොමෝෂන් ප්‍රයිසස් වලට ඔයගොල්ලන්ට දෙන්න. හරිම ලස්සන පුංචි පුංචි මල් වැස්සක් වගේ තියෙන සාරි එකක් තියෙන්නේ. දැන් ඉස්සෙල්ලා තිබුණේ golden yellow and green blue color. මේකේ තියෙන magenta purple and blue color එකෙන් ලස්සන මල් වැස්සක් වගේ තියෙන හෙඩ් පීස් එකකට ඩොට් බබල්ස් තියෙනවා. ඊළඟට අපේ සාරි එකේ ප්ලේන් කලර් එකෙන් මෙන්න මේ විදිහට ඇවිල්ලා තියෙනවා මැජෙන්ටා බ්ලූ පර්පල් කලර් එකෙන්. මේ විදිහටම තමයි අපේ සාරි ජැකට් පීස් එකත් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් හරි ලස්සන සාරි සෙට් එකක් තමයි වයිට් මල්ටි කලර් සාරි. මොකද ඕනම තැනකට වැදගත් විදිහට ඇඳගෙන යන්න පුළුවන් ලස්සනම ලස්සන සාරි සෙට් එකක් තමයි මේ තියෙන්නේ. මේවට ඔයගොල්ලන්ට පුළුවන් ඉතින් ඔයගොල්ලෝ දන්න වැඩ කෑලි ටිකක් දාලා එහෙම ලස්සනට කරගන්න. දැන් මම මේ මමත් බලනවා අනිත් අයටත් පේන්නත් එක්ක තමයි මම මේ දිග අරින්නේ. දැන් අපි හිතමුකෝ මේ සාරි එක මම මේ දැන් මේක ඩොට් ලයින්ස් දෙකම හිටිච්ච දෙයක්. මේකෙන් කවුරු හරි කැන්ඩියන් එකක් අඳින්න හිතනවා. ඒතර මේක මෙහෙම එනවා. මේ හරිය තමයි මෙහෙම අපේ ලුංගියට එන්නේ මෙහෙම දිග. එතකොට සාමාන්‍යයෙන් අපි හිතමුකෝ මහත මිටි කෙනෙක් ඇඳා වුණත් ටිකක් උස ගතියක් පේනවනේ එයාගේ මේකේ තියෙන මේ ඩොට් ලයින්ස් හින්දා. මෙන්න මේ විදිහට තමයි මේ සාරි එකේ ෆුල් මල්ටි කලර් සාරි එක. මේ සාරි එකෙත් මේ විදිහටම අපේ ජැකට් පීස් එක මල්ටි කලර් වලින්ම ඇවිල්ලා තියෙන්නේ. ප්ලීට්ස් වලට මෙන්න මේ වගේ මල්ටි කලර් ඩිසයින් එක ඇවිල්ලා තියෙන්නේ මෙන්න මෙහෙම. ඒතර අපේ ඇඟ වටේ තිලා අපේ පොටට එන්නේ මෙන්න මේ වගේ වයිට් මික්ස් වෙලා තමයි තියෙන්නේ. ඒතර මේ හැම සාරි එකක්ම 5950යි. දැන් තියෙන්නේ green, golden yellow, blue colour mix වෙච්ච සාරි එකක්. ලස්සන තියෙන සාරි එක. දැන් මම මේ බලන් මමත් බලන්නේ දැන් තමයි සාරිස් වල විදිය කොහොමද කියලා. දැන් මේ සාරි එකේ තර මම ඔයගොල්ලන්ට කලින් කිව්වා නේද සාරි එක මෙතන පර්ල් වර්ක් එකක් දාගෙන අඳින්න කියලා කිව්වේ. ඒ වගේ මේකෙත් තියෙනවා මේ හරියට මේ කියන්නේ අපිට පොට මෙහෙම කඩාගෙන යන්න ප්ලීට් කළොත් මේක මෙහෙම වැහෙනවනේ. එහෙම නැත්තම් පුළුවන් මේක ප්ලීට් එක මේ පැත්තට අරගෙන මෙහෙම අඳින්න. මං එහෙම ඇඳලා පෙන්නන්නම්. එතකොට පොඩි ෂේප් එකක් තියෙනවා. මෙහෙම කළා මේක මෙහෙම එන්නත් අඳින්න පුළුවන්. මං හැම විදියටම ඇඳලත් පෙන්වන්න ඕන. දැන් මේ හැම සාරි එකක්ම 5950යි. ඒ වගේම ඕගොල්ලෝ ආසම කරන සාරි එකේ ෆොටෝ එකක් ඉක්මනටම WhatsApp හරි Messenger හරි අපිට එවලා මේ සාරිස් ඉක්මනටම ඕගොල්ලන්ගේ කරගන්න. මොකද සමහර වෙලාවල් තියෙනවා ඕගොල්ලෝ පරක්කු වෙලා අපිට වීඩියෝස් මේ මොනවාද ස්ක්‍රීන්ෂොට්ස් එව්වට අපි ළඟ සාරි එක නැති වෙන්න පුළුවන්. ඉතින් එතකොට දුකයිනේ නේද? ඊළඟට තියෙන ලස්සනම ලස්සන මල්ටි කලර් සාරි එකක් මේ. මල්ටි කලර් තමයි ඔක්කොම. හැබැයි කලර්ස් වල වෙනසක් තියෙනවා. මේවට ගොඩාක් කලර්ස් තියෙනවා. සමහර ඒවාට කලර්ස් ටිකක් වෙනස්. ග්‍රීන් පැත්තට ගිහිල්ලා තව වෙලා පර්පල් පැත්තට ගිහිල්ලා අන්න ඒ වගේ තියෙන හින්දායි එහෙම කියන්නේ. ඉතින් මේ හැම සාරි එකක්ම 100%ක්ම කොටන් මටීරියල් වලින් ලස්සනම ලස්සන ඩිසයින්ස් වලින් ඔයගොල්ලන්ට දැක්ක ගමන් ආස හිතෙන්න සමහර අය අපේ සාරිස් ගැන කරන වර්ණනා අහනකොට ආස හිතෙනවා. ඔය ළඟදී ආපු මිස් කෙනෙක් කියනවා වර්ක්ෂොප්ස් වගේක් කට ගියාලු එයා මේ බතික් වගයක් තෝරගන්න. අනේ එකක්වත් හිතට ඇල්ලුවේ නෑ. ඒත් මෙතන ඒවා දැක්ක ගමන්ම ගන්න ඕනේ කියලා එයාගේ හිතට ආවලු. ඉතින් ඒ වගේ බොරුවටද දන්නේ නෑ කිව්වේ. හැබැයි මොනවා වුණත් එහෙම ඒකේ බොරුවක් නෑ. ඉතින් ඇත්තටම ඔයගොල්ලන්ට පේන ඉතින් හරිම ලස්සන සාරි සෙට් එකක් අපිට තියෙන්නේ කියලා, සාරි කලෙක්ෂන් එකක් අපිට තියෙන්නේ කියලා. ඉතින් ඒ වගේ අහනකොට අපිට ආසයි, අපිටත් ආස හිතෙනවා. තව තව ඉස්සරහට අපිට මේ වගේ නිර්මාණ ලස්සන ලස්සන කරන්න හිතෙනවා. ඒක නිසා ඕගොල්ලන්ගේ සහයෝගයෙන් තමයි අපි මේ හැම දෙයක්ම කරගෙන යන්නේ. ඉතින් මේ දැන් මේ තියෙන සෙට් එකෙත් ඔයගොල්ලන්ට ආසම කරන ලස්සනම සාරිස් ටික තෝරලා ඉක්මනටම WhatsApp හරි Messenger හරි එවලා මේ සාරිස් ඕගොල්ලන්ගේ කරගන්න. මේ තියෙන purple, blue, magenta, black, white කියන කලර්ස් ටික ඔක්කොම මික්ස් වෙච්ච සාරි එකක්. ලස්සනම ලස්සන සාරි එකක්. ස්තුතියි.